Guys, welcome back to my YouTube channel. ඉතින් යාළුවනේ අද අපි ගියේ ජනවාරි පළවෙනිදා පන්සල් ගියා පුංචිලත් එක්ක. බලන්නකෝ අපි ගියේ කොහොමද කියලා. ඔන්න ඉතින් ඉස්සෙල්ලාම අපි කට්ටිය අපි ගෙදරින් පිටත් වුණා. ඊට පස්සේ ඉතින් කෙලින් පාර දිගේ ගිහිල්ලා ආච්චි ගෙදරට ආවා. බලන්නකෝ ඉතින් කොහොමද හිටියේ. ඔන්න ඉතින් අපේ ආච්චි ගෙදර ගිහිල්ලා අපේ පුංචිගේ චූටි මල්ලියත් ලැහැත්ති කරගෙන පන්සල් යන්න තමයි ලෑස්ති වුණේ. බලන්නකෝ අපේ චූටි මල්ලියාගේ කෝලම් ටික. ඕන ඉතින් බලන්නකෝ අපේ චූටි මල්ලියා ඉන්න විදිහ. එයාලා අපි එනකන් තමයි ඉන්නේ. ඉතින් අපිත් එක්ක සෙල්ලම් කරන්න. බලන්නකෝ. එයා ඉතින් අපි ආවට පස්සේ සෙල්ලම් කරනවා. නැත්තම් පෙරක වඩාගත් වෙලා චූත් දානවා මගේ ඇඟේ. ඒක හින්දා තමයි එයා අපි එනකන් ඉන්න වෙන්නේ නැති කියලා මට හිතෙනවා. බලන්නකෝ ඉතින් එයා ලස්සනයි නේද? ඕන ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට අපි කට්ටිය පන්සලටත් ගියා. දැන් ඉතින් ආච්චි මා ගියා පහන් පත්තු කරන්න. අනිත් කට්ටිය උඩහා මන්දිරේ ඉන්නවා. එයාලත් මං පෙන්නන්නම්කෝ වීඩියෝ එකේදී. ඕන ඉතින් අපේ කට්ටිය දැන් මන්දිරයට ගිහිල්ලා දැන් මේ මල් පූජා කරන ගමන් තමයි ඉන්නේ. බලන්නකෝ ඉතින්. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපි පන්සල් ගියේ. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙමත් මුණ ගැහෙමු.